Hello guys, ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Arduino basic පළවෙනි වීඩියෝ ටියුටෝරියල් එකට. මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ Arduino කියන්නේ මොකක්ද? Arduino platform එකෙන් අපිට කරන්න පුළුවන් දේවල්. ඒ වගේම Arduino වලට එන්නේ ඉන්න අය වශයෙන් අපි දැනගෙන ඉන්න ඕන දේවල්. ඔන්න ඔය ටික තමයි අද මෙන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ. ඉතින් දැන් අපි වීඩියෝ එකට යමු. I got nightmares in my head, I fear that the thoughts build up until I can't hear, that my mind fills up into a creature, and it haunts me somewhere much deeper. Anxiety, filling up every space, no privacy, and silently, it could build and build until you finally see, whoa. ආයිමත් ආයිබෝන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් දැන් අපි බලමු Arduino වල ඉතිහාසය පොඩ්ඩක්. ඉතින් මේ ඉතිහාසය ගත්තොත් Arduino කියන්නේ එකටම දැනගන්න ඕන ඔයගොල්ලෝ මේ Arduino කියන්නේ open source platform එකක්. ඉතින් මෙන්න මේ open source හින්දාම මේක ඕනම කෙනෙක්ට සංස්කරණය සංවර්ධනය කරන්න පුළුවන් platform එකක්. මේ Arduino කියන platform එක මෙච්චර ජනප්‍රිය වෙන්න හේතුව තමයි මෙන්න මේ open source platform එකක් හින්දා. ඉතින් මේ open source platform එකක් හින්දාම මේ board එකත් එක්ක අපිට පාවිච්චි කරන්න පුළුවන් modules, sensors, ඒ වගේම input output device අපිට පහසුවෙන් නිරඳ පොලෙන් සොයා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ හැකියාවත් එක්කම අපිට මොකක් හරි දැන් project එකක් කරන්න ගියන් පස්සේ අපිට ඒ project එකට අත්‍යවශ්‍ය කරන modules, sensors වගේ දේවල් අපිට ඕනම කඩේකින් අපිට හොයා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ Arduino කෝඩ් කරනකොට මේ කෝඩින් වලට අපිට කම්පියුටර් ලැන්ග්වේජ් දැනගෙන ඉන්න ඕනද? කම්පියුටර් ලැන්ග්වේජ් දන්නේ නැති කෙනෙක්ට වුණත් මෙන්න මේ Arduino කියන platform එකෙන් කෝඩ් කරලා ප්‍රොජෙක්ට් එකක් කරගන්න පුළුවන් හැකියාවක් පහසුවෙන්ම තියෙනවා. මේ Arduino ලැන්ග්වේජ් එක අපේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකට බොහෝසෙන් සමාන ලැන්ග්වේජ් එකක් තමයි මේ Arduino ලැන්ග්වේජ් එක. හේතුව හින්දාම අපිට මෙන්න මේ Arduino කියන platform එක පාවිච්චි කරලා හොඳ ප්‍රොජෙක්ට් එකක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ Arduino basic tutorial video එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ පොඩි ප්‍රොජෙක්ට් එකේ ඉඳන් කොහොමද අපි ලොකු රොබෝ කෙනෙක් මෙන්න මේ වගේ තත්ත්වයට යනකම් මේ වගේ තත්ත්වෙ නේ මීටත් එහා අපිට තත්ත්වයකට යන්න පුළුවන්. මෙන්න මේ Arduino කියන platform එක පාවිච්චි කරලා කොහොමද ලොකු ප්‍රොජෙක්ට් කරගන්නේ කියලා. ඉතින් ඒකට අවශ්‍ය කරන සියලුම දැනුම මේ ටියුටෝරියල් වීඩියෝ ලෙසන් එකේ මම කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේත් සමගම ඉතින් මේ දැන් අපි කිව්වා මේ Arduino කියන platform එක මෙච්චර ජනප්‍රිය වෙලා තියෙනවා. මේ ජනප්‍රිය හින්දාම අපිට දැන් YouTube එකේ අන්තර්ජාලයේ වුණත් මේ අපිට Arduino board එකත් එක්ක එන ගැටලු පහසුවෙන් නිරාකරණය කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ලෝකේ ඉන්න ගොඩක් මිනිස්සු මෙන්න මේ Arduino කියන platform එක ගැන දන්න හින්දා ඒගොල්ලන්ට එන ගැටලු ඒවට නිරාකරණය කරගන්න පුළුවන් විදිය වගේ දේවල් අපිට අන්තර්ජාලයේ පෝස්ට් මගින් දාලා තියෙනවා. ඉතින් මේක හින්දා අපිට මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරන්න ගියන් පස්සේ අපිට එන ගැටලු අන්තර්ජාලයෙන් අපිට හොයලා අපිට ඒ ගැටලුව විසඳ ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ Arduino board හදලා තියෙන්නේ කම්පැනිස් කිහිපයක් එකතු වෙලා. ඉතින් මේ කම්පැනිස් වලින් අපි ගත්තොත් මේකේ ප්‍රධාන IC එක හදලා තියෙන්නේ Atmega කියන කම්පැනි එකකින්. ඉතින් මේ Atmega කියන කම්පැනි එකෙන් කියන්නේ ගොඩක් IC හදන කම්පැනි එකක්. ඉතින් මෙන්න මේ IC අපිට බලා ගන්න පුළුවන් විවිධ ආකාරයෙන්. ඉතින් මේ මගේ ළඟ තියෙන මේ බෝඩ් එකේ තියෙන්නේ බෝඩ් එකට පාසක නැති IC එකක්. ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මේ IC එක බෝඩ් එකට පාසල නෙමෙයි තියෙන්නේ. මේ වගේ බෝඩ් එකක් පෙන්නනම් මම මෙන්න මේකේ තියෙන IC එක බෝඩ් එකට පාසල තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට ගොඩක් ලොකු පරාසයක IC වර්ග අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ IC එක කියන්නේ පොඩි කම්පියුටර් එකක් කිව්වොත් නිවැරදි. ඉතින් මේක ඇතුලේ RAM එකක් තියෙනවා, storage එකක් තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ CPU එකක් විදිහට තමයි මෙන්න මේ chip IC එක වැඩ කරන්නේ. ඉතින් මේ IC එක
සමඟ අපිට ඩිරෙක්ට් වැඩ කරන්න බැරි හින්දා තමයි මෙන්න මේ Arduino board එක අපිට හදලා තියෙන්නේ. ඉතින් මේ IC එකට දෙන්න ඕන වෝල්ටේජ් එක කන්ට්‍රෝල් කරන්න, ඒ වගේම අපේ කම්පියුටරේ හදාගත්ත කෝඩ් එක මෙන්න මේ IC එකට දාගන්න, ඒ වගේම මේ IC එකේ output inputs අපිට එළියට ගන්න වගේ දේවල් වලට තමයි මෙන්න මේ බෝඩ් එක හදලා තියෙන්නේ. ඉතින් මේ බෝඩ් වර්ග ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් බෝඩ් වර්ග කිහිපයක්. ඉතින් මේ තියෙන Arduino Uno බෝඩ් එක. ඉතින් මේ වගේම අපිට මේගොල්ලන්ට දැන් රූප සටහන් වැටෙනවා. මේ තියෙන්නේ Arduino Nano කියන බෝඩ් එක. ඉතින් මේ Nano කියන බෝඩ් එක පොඩි බෝඩ් එකක්. ඒ වගේම Arduino Pro Mini කියන්නේ පොඩි බෝඩ් එකක්. Arduino Mini කියන්නේ පොඩි බෝඩ් එකක්. ඉතින් මේ බෝඩ් පාවිච්චි කරලා අපිට පොඩි ප්‍රොජෙක්ට් එකක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම අපි දැන් මේ Arduino Uno බෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන් අපිට Arduino ඉගෙන ගන්න තමයි මේ Arduino Uno බෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙනුත් අපිට ප්‍රොජෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේකෙනුත් අපිට ප්‍රොජෙක්ට් කරන්න පුළුවන්. මේට වැඩි අපි ලොකු ප්‍රොජෙක්ට් කරන්න ගියන් පස්සේ අපිට මේ බෝඩ් එකේ තියෙන පෝට්ස්, ඒ වගේම තියෙන ප්‍රොසෙසර් එක, ස්ටෝරේජ් එක වගේ දේවල් මදි වෙන්න පුළුවන්. ඉතින් එහෙම ප්‍රශ්නයක් ආවොත් අපිට පාවිච්චි කරන්න පුළුවන් Arduino Mega board එක, Arduino Duo board එක වගේ board. ඉතින් මේවයි input output ports ගොඩක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ input output ports ගැන අපි කතා කරන්නේ ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් ඒ වීඩියෝ එකට එනකොට ඔයගොල්ලන්ට මම දැන් කිව්ව දේවල් ගැන අවබෝධයක් ලැබෙවි. ඉතින් මේ වීඩියෝ අපි කතා කරන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි. ඉතින් මෙන්න මේ වගේ අපිට බෝඩ් ගොඩක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේවත් එක්ක මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා Arduino වලට ඉන්න කෙනෙක්ට, Arduino පටන් ගන්න ඉන්න කෙනෙක්ට පාවිච්චි කරන බෝඩ් එක තමයි මම රෙකමන්ඩ් කරන බෝඩ් එක තමයි Arduino Uno බෝඩ් එක. ඉතින් මේ මගේ ළඟ තියෙන්නේ Arduino Uno බෝඩ් එක. ඉතින් මේක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ කාර් එකක් වුණත් පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ බෝඩ් එකක් ඔයගොල්ලෝ Arduino වලට ඉන්න කෙනෙක්ට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ බෝඩ් ඔයගොල්ලන්ට කඩවල් වලින් පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මේ Arduino original බෝඩ් එකක් තියෙනවා. ඒ වගේම Arduino compatible version උත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඔරිජිනල් බෝඩ් එකක් ගන්නවා නම් ඔයගොල්ලන්ට ලොකු ගාණක් දෙන්න වෙනවා. ඉතින් compatible version එකක් ගත්තට ඔයගොල්ලන්ට අවුලක් නැහැ. ඒවත් හොඳට වැඩ කරනවා. ඉතින් ඒම් බෝඩ් එකක් හරි ඕන එකක් ඔයගොල්ලන්ට පුළුවන් හැටියට ගන්න කියලා මම කියනවා. ඉතින් මේ වීඩියෝ ටියුටෝරියල් එකෙන් මේ Arduino basic වීඩියෝ ටියුටෝරියල් එකෙන් මම කතා කරන්න යන්නේ සරල තැනින් ඉඳන්. ඉතින් ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක මේක තමයි පළවෙනි වීඩියෝ එක. ඉතින් ඊළඟට එන්නේ මේ Arduino බෝඩ් එකේ පෝට්ස්, මෙන්න මේ බෝඩ් එකේ තියෙන දේවල් ගැන දැනගන්න එක. ඊට පස්සේ අපි පොඩි ප්‍රොජෙක්ට් එකේ ඉඳන් සරලව ක්‍රමානුග A to Z මුලින් ඉඳන් කරන්න හදන්නේ කොහොමද අපි මොඩියුල් එකක්, සෙන්සර් එකක් අරගෙන කොහොමද පොඩි ප්‍රොජෙක්ට් එකේ ඉඳන් මෙන්න මේ වගේ ලොකු ප්‍රොජෙක්ට් එකක්, මේක ලොකු ප්‍රොජෙක්ට් එකක් කියන්නේ මම මේ වගේ දෙයක් නිර්මාණය කරගන්න තත්ත්වයට ඔයගොල්ලෝගේ Arduino දක්ෂතාවය වැඩි කරගන්න තමයි මේ Arduino basic වීඩියෝ සීරීස් එක හදන්න මම හිතුවේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එක කතා කරන්නේ Arduino බෝඩ් එකේ තියෙන දේවල්, output input device, ඒ වගේම Arduino බෝඩ් එක අපිට බලා ගන්න පුළුවන් දේවල් ගැන තමයි ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් ප්‍රශ්නයක් ඇති මේ Arduino බෝඩ් එක ගත්තට විතරක් ඇතිද කියලා. ඉතින් මේ Arduino බෝඩ් එකත් එක්ක ඔයගොල්ලෝ වැඩ කරනවා නම් ඔයගොල්ලන්ට තව ගන්න වෙනවා බ්‍රෙඩ් බෝඩ් එකක්. ඔයගොල්ලෝ වැඩනවා බ්‍රෙඩ් බෝඩ් එකක්, ඒ වගේම ජම්පර් වයර්ස්, ඒ වගේම මොඩියුල් සෙන්සර්ස් ඔයගොල්ලන්ට අවශ්‍ය පරිදි ගන්න ඕන මොඩියුල් සෙන්සර්ස්. ඉතින් මම ඉදිරි වීඩියෝ වලදී කියනවා මොනවද අපි පාවිච්චි කරන්න ඕන මොඩියුල් සෙන්සර්ස් කියලා. ඉතින් ඒක ප්‍රොජෙක්ට් එකට අපිට වෙනස් වෙනවා මේ මොඩියුල් සෙන්සර්ස් වගේ දේවල්. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ කාර් එකක් හදනවා නම් මෝටර්ස් දුවන්න අපිට
මෝටර් ෂීල්ඩයක් ඕන. ඉතින් මෝටර් ෂීල්ඩයක් වගේ දේවල් ඊට පස්සේ අල්ට්‍රාසොනික් සෙන්සර් ඊට වගේම IR සෙන්සර්ස් අපිට එක එක විදිහේ සෙන්සර්ස් මොඩියුල්ස් ඉන්පුට් අවුට්පුට් ඩිවයිස් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ වලදී කතා කරන්නේ ඔය එකින් එක ඔය සෙන්සර්ස් මොඩියුල්ස් ගැන කතා කරන්නේ තමයි අපි ඊළඟ වීඩියෝ වලදී කතා කරන්නේ. කැලෙන් කැල ගන්න නැතුව ඔයගොල්ලන්ට දැන් ඉගෙන ගන්න කෙනෙක්ට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Arduino learning kit එක. ඉතින් ඒක ගන්න එක පහසුයි. ඒකේ තියෙනවා Arduino board එකේ වගේම breadboard එක, jumper wires, module, sensors මම කියන්නේ හැම එකක්ම නෑ අපිට ගොඩාක් අත්‍යවශ්‍ය කරන sensors වගේ දේවල් අපිට එන්නේ learning kit එක තුල බලා ගන්න උනා. ඒක ගන්න එක ඔයගොල්ලන්ට පහසුයි. මේ වීඩියෝ එක අදට අවසන් ඉන්ට්‍රොඩක්ෂන් එක තමයි මේ වීඩියෝ අපි කතා කරන්නේ. ඉතින් Arduino කියන්නේ මොකක්ද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Arduino board එක ගැන. මේ ටියුටෝරියල් වීඩියෝ ලෙසන්ස් එක දිගටම එකතු වෙලා ඉන්න කියලා මම ඔයගොල්ලන්ට ඉල්ලනවා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔයගොල්ලන්ගේ නංගිලා මල්ලිලාටත් Arduino පටන් ගන්න ආසාවක් තියෙනවා. අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ ලෙසන්ස් එක ඒගොල්ලන්ට share කරලා ඒගොල්ලෝ දැනුවත් කරන්න කියලා ඉතින් කියනවා. ඉතින් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා channel එකට එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හයි. Let's go. Yeah. I'm like an addict, do I gotta have it. I ain't even playing, got a really bad habit. If it moves, gotta grab it. Fuse like a magnet, lose, won't have it till I'm doomed in a casket. I ain't playing, got a weird mind. If you work 8 hours, I'ma work 9. If the shit tastes sour, you should taste mine. I'ma stay in power for a long time. Get up, nah, I ain't a quitter. Toss me the ball, I'm a really big hitter. Big picture, I'm a straight killer. Rising the song to the highest bidder. Got juice, got gas, I'ma move fast. New shoes, new tracks, like who's that?